Star Kitchen. සුබ දවසක් ඔයාලට. අද මං අරන් ආවේ chicken and egg soup එකක්. රෙස්ටුරන්ට් ගිහිල්ලා ඔයාලා ඕඩර් කරන soup එක ඒ රසයටම stock powder, soup කැට වගේ කෘත්‍රිම රසකාරක මොනවත් නැතුව ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා අද අපි බලමු. ඔයාලා මේ වීඩියෝ එක බලන අතරෙම මගේ Star Kitchen YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආදරයෙන් මතක් කරනවා. එහෙනම් අපි අද වීඩියෝ එක පැත්තට යමු. අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මෙතන skinless chicken gram 250ක් අරන් තියෙනවා. ස්ටෝක් එක සාදා ගැනීමට වතුර මිලිලීටර 1200යි. ලොකුවට කපාගත්ත බීලුණු ගෙඩියක් අවශ්‍ය වෙනවා. තලාගත් සුදුලුණු බික් 4ක්, තලාගත් ඉඟුරු කැබැල්ලක්, බටර් තේ හැන්දක්, කෝන්ෆ්ලවර් මේස හැඳි 2කමාරක්, බිත්තරයක්, ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩු. මුලින්ම චිකන් ටික වතුරට දාගෙන තඹ ගමු. ඒකටම බීලුණු ගෙඩියක් දාගන්න. ලුණු සහ ගම්මිරිසුත් මේකටම දාගන්න. මේ චිකන් ටික තඹගෙන තමයි අපි සුප් එක හදාගන්න අවශ්‍ය ස්ටොක් එක හදාගන්නේ. මේ වෙලාවේදී සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර තියාගන්න. ඔයාලා මතක තියාගන්න මෙතනදී ස්කින්ලස් චිකන් එකම ගන්න. මොකද චිකන් ස්කින් එකේ LDL කොලෙස්ටරෝල් ප්‍රමාණය වැඩි. එතකොට අපේ සුප් එකේ ගුණාත්මකභාවය අඩු වෙනවා. අපි දැන් විනාඩි 10ක් මේ චිකන් එක තඹගෙන තියෙන්නේ. දැන් මේ වෙලාවේදී මේකේ මේ තියෙන සුදු පාට තෙල් කෑලි වගේ වට ටික ඔක්කොම අයින් කරගන්න. වටේ තියෙන ඒවත් හොඳට අයින් කරගන්න. පේනව නේද? චිකන් ටික තාම තැඹිලා මදි. අපි තව විනාඩි 20ක් විතර මේ විදිහට තියමු. දැන් මේ චිකන් ටික හොඳට තැඹිලා තියෙන්නේ. මට සම්පූර්ණ කාලේ විනාඩි 30ක් ගියා මේ චිකන් ටික තඹ ගන්න. අපි දැන් මේ ටික බේරලා අරගෙන පොඩි කෑලි කපා ගමු. ඔයාලා ලොකු කෑලි හැපෙනවට කැමති නම් ලොකු කෑලි කපා ගන්න. අපි මේ චිකන් ටික මේ විදිහට පෙරාගෙන ස්ටොක් එක පැත්තකින් තියාගමු. අපි සුප් එක හදාගන්නේ මේ ස්ටොක් එකෙන් තමයි. මේ තියෙන්නේ මම පොඩියට කඩාගත්ත චිකන් ටික. දැන් අපි පෑන් එක ටිකක් රත් කරගෙන බටර් ටික දාගමු. මේ වෙලාවේදී ගින්දර හොඳටම අඩු කරලා තියන්න. පෑන් එක රත් වුණාට පස්සේ ගින්දර අඩු කරගන්න. සුදු ලුණු සහ ඉඟුරු ටික මේ වෙලාවේදී එකතු කරගමු. ගින්දර හොඳටම අඩු කරලා තියාගන්න. මේකෙන් තමයි අපේ සුප් එකට වැඩි රසයක් වගේම ගුණයක් එකතු වෙන්නේ. සුදු ලුණු ඉඟුරු කියන්නේ ප්‍රතිශක්තියට කොලෙස්ටරෝල් වලට ගොඩාක් ගුණදායක දෙයක්. අපිට කෘත්‍රිම රසකාරක ක්‍රීම් මොනවත් ඕන වෙන්නේ නැහැ මේ සුප් එක හදාගන්න. මේකෙන් හොඳ රසයක් එකතු වෙනවා. ඉඟුරු සුදු ලුණු ටික මැලවිගෙන වගේ ඉන්නේ. ඔයාලට පේනව නේද? මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා. අපි දැන් චිකන් ටිකත් එකතු කරගමු. පොඩියට කපාගත්ත චිකන් ටික මේ හොඳට කලවම් කරන්න. බටර් එක හොඳට කලවම් කරගන්න මේ ටික. දැන් විනාඩි 2-3ක් මේක මේ විදිහට කලවම් කරගත්තට පස්සේ අපි අර පැත්තකින් තියාගත්ත චිකන් ස්ටොක් එක මේකට එකතු කරගමු. ස්ටොක් එක එකතු කරගත්තට පස්සේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් වැඩි කරගන්න.
හොඳට කලවම් කරගන්න. විනාඩි 5ක් විතර මේක මේ විදිහට කුක් කරගන්න. ඒ අතරේ අපි කෝන්ෆ්ලවර් ටික හදාගමු. දැන් කෝන්ෆ්ලවර් මේස හැඳි 2කමාරට ඇල් වතුර මේස හැඳි 4ක් පමණ එකතු කරගෙන හොඳට කැටි හිටි නැති වෙන්න දිය කරගන්න. හොඳට දිය කරගන්න. දැන් ස්ටොක් එක විනාඩි 5ක් පමණ කුක් කරගත්තට පස්සේ කෝන්ෆ්ලවර් ටික දාගමු. ටික ටික දාගෙන හොඳට කලවම් කරගන්න. කෝන්ෆ්ලවර් වලින් තමයි සුප් එකේ thickness එක ගන්නෙ. කෝන්ෆ්ලවර් ප්‍රමාණය අඩු වැඩි කරගෙන thickness එක වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ කෝන්ෆ්ලවර් මේස හැඳි ප්‍රමාණය වැඩි කරගත්තොත් සුප් එකේ උපු ගතිය වැඩි කරගන්න පුළුවන්. දැන් කෝන්ෆ්ලවර් ටික ඔක්කොම දාගෙන විනාඩි 10ක් පමණ කුක් කරගන්න ඕනේ. එතකොට සුප් එක හොඳට උක්කු වෙලා තියෙනවා. මේ වෙලාවේදී ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට වඩා ටිකක් වැඩියෙන් තියාගන්න. දැන් සුප් එක හොඳට තික් වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපි ගසාගත්ත බිත්තර එකතු කරගමු. මේ විදිහට පොඩ දාලා හැන්දෙන් කලවම් කරගන්න. පොඩි කෑලි කඩා ගන්න හැන්දෙන්ම. මේ පේනව නේද? ඔයාලා කහමද කන්නේ නැත්නම් සුදු මදේ විතරක් එකතු කරගන්න. පොඩ කඩලා දාගන්න මේ විදිහට. අසනීප වුණාම එහෙම කන්න බැරි වෙනවනේ. එහෙම කෙනෙකුට මේක හදලා දුන්නාම ඇඟට හොඳ ශක්තියක් වගේම ප්‍රතිශක්තියකුත් ලැබෙනවා. පොඩි එක්කෙනෙකුට උනත් බය නැතුව මේක හදලා දෙන්න පුළුවන්. අපි කෘත්‍රිම කිසි දෙයක් මේකට එකතු කළේ නැහනේ. හරි පෝෂ්‍යදායී සුප් එකක් මේක. මේ වෙලාවේදී අවශ්‍ය නම් ලුණු ගම්මිරිස් නැවත එකතු කරන්න පුළුවන්. අපි ස්ටෝක් එකටත් ලුණු දැම්ම නිසා ලුණු ගැන සැලකිලිමත් වෙන්න. මම මෙතනදී ගම්මිරිස් කුඩු විතරක් එකතු කරනවා. සුප් එකට ලුණු වැඩි වුණොත් ප්‍රෙෂර් එකට එහෙම හොඳ නැහැනේ. දැන් අපේ සුප් එක හොඳට උකු ගතියට තියෙනවා. දැන් අපි මේක ලිපෙන් බාගෙන පිළිගන්වන්න සූදානම් කරගමු. ඔයාලත් මේක හදලා රස බලලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා නම් යාළුවොත් එක්ක ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ ස්ටාර් කිචන් YouTube channel එක subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා මම නැවතත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. මගේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. මම නැවතත් රසවත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්න. සුබ දවසක් ඔයාලට.